Right. Okay. Daruni maave ahenawada balanna? Ahenawa sir. Right. Ahenawada maave? Oh sir. Okay. Hari. Aibowan silum denatama. Aibowan. Now that ekathu wenawa. Sauke pantiya ekkala. Hari. Ena den api wede karagena yamu. Api ge satye katha kara matakada choti choti dewal tikak api paper ekak katha kara matakada oyalata eka. Oh sir. Ekda? Oh sir. Ah paper ekak apita okkoma iwara karaganna beri una. Mama hari neda? Sorry, okkoma iwara kara api. Paper ekak okkoma iwara kara. Iwara kare nadda? Iwara kara sir. Iwara kara iwara kara. Paper ekak okkoma iwara kara api Tetienne mata mata kaya dira dahawini dapu sorry dahayeme patanggane tienne exame ka patanggane tungeni bare te. Te ape martu dase wibahage tina tungeni bare. Aika tama mami kian nadi bute martu dase api awasa aya apa hu eka karamu te tungeni bare mi paper ya karamu se. Oh tungeni bare paper eka karamu. Tungguin ini baru paper yang kerannya, mata mata kan ya hari itu mau dini visi, oh dasya patangan nih. Itu kalo api dasya kayak ding, Maret masih mulai, Februari agai Maret masih mulai apa? Api dagamu paper yang katakan nih dagam hari. Enak deng api yang nih, apa hu api tute api yang nih yang nih, mata kan, tuh kena. Kodi saya yang dia nama ada. Hei, pergi anti mama prasni kata kara adik ini. Nase. Oh, nih deh. Anti mama itu kata kere nase. Hari, inna balan. Antimeka kata kara mata mata kaya dia deh. Oh, cut. Kata kara nih tapi paper gimana kara? Oh, eh mana ya deh? Tegan ente. Paper kaya gimana kara? Mata kan ente taruh ini. Hari, api apa tuh ini baru bagi apa tanggamu api? Itu pas ekor mama daan nangguy alat api itu kan deng? Saya ada patanggan ada. Saya paperi berapa? Paperi berapa? Oh, ada nih membuatnya. Tunggu ini paperi kapi? Februari agar oh Maret tuh mulai patanggam. Februari agar patanggam hari. Enang api awasan ini api yang padan dekak dewi padam utama yang api kerja kerja hidie. Deveni padam kiyanne eto kota apada padam kihipaya tiyenne palaweni ware thai ena ona dan mama share karanna yanawa daruwane api balamu henan tute ekak mama dala tibba ude mama patta gadeeta mama damma tute ekak neda paper ekak damma tute ekak damma e paper ekak damme paper ekak karapu nathi kenek innawa nan karagan api menna meka thamai kare matakada meyawa Mata kade, nende. Mata kai nende. Mesti utega kambuna nende. Mata kade nende. Sorry. Saya atma bimane nyukte emu kia. Oh, oh, itu sama. Atma bimane nyukte emu kia nega. Mata kai nih deh, cute deh kan? Eka. Ada tiapnya anti mau pitur. Oh, kotas kihipaya apa di trivela tipe. Mata kai nih, hari. Enak ada api cute deh kan? Tiwara kerena wa. Ilang dasi api tunggu ni pad meten wa. Acara pelah pali kini pad meten tamanya api ilang dasi ane. Right, Eka tek. Enang api.
හරි. දරුවනේ මට කියන්න බලන්න. හරි. පේනව නේද? අර ස්ක්‍රීන් එක ෂෙයා කරපු එක මට කියන්න හොඳ ළමයි වගේ. ඔව් සර්. හරි. හරි. එහෙනම් අපි මේ දේ අපි කතා කරලා ඉවරයි. අපි හැකියාවන් කතා කරා. පේනව සර්. මේ හැකියාවන් වලට අදාළව අපි කතා කරා පුතේ අපිට ළඟා විය හැකි තත්ත්ව. අද පස්වෙනි පිටුව නේද තියෙන්නේ? ඔව් පුතේ ඔව්. ඊට පස්සේ අපි කතා කරා ආත්ම අභිමාන වීමට උපකාරී වෙන ගුණධර්ම කියන එක. ඔය යන්නේ. ඔව් මේව කතා කරා. මේ කොටස කතා කරා. ලැටි උටේ ගන්න බැරි අයට මේ පොතේ ලියන්න කමක් නැහැ නේද? කමක් නැහැ පුතේ කමක් නැහැ. කමක් නැහැ මේ විදිහට ලියාගමු නෝට් එක. හදාගෙන යමු සහන්ට. හරි එහෙම කරගෙන. හරි. ඊළඟට පුද්ගලයන් සතු කුසලතා කතා කරා කුසලතා සහිත පුද්ගලයන් සඳහා නිදසුන් දුන්න. ආ ඉක්මනට එන්න. Excuse me sir. ඔව්. මේ මාව මේ ඩේට නැතුව කට්ුණා මුලින් කියපු ටිකයි සරයක් කියන්න පුළුවන්. හරි මොනවද අපි විශේෂ දෙයක් කිව්වේ නැහැ. අපි තාමත් මේ පහුගිය කතා කරපුවයි කතා කරේ දරුවෝ. අලුතෙන් දෙයක් කිව්වේ නැහැ හොඳේ. Right. හරි නේ. හත ශ්‍රේණිය පේපර් එකද පොඩක් ළමයිට කරන්ට් එක නැහැ. ආ දෙහිම එකක් ඇති නේද පුතේ. හතවසර පේපර් එකද අපි කරලා ඉවරයි වීඩියෝ එක බලන්න පුළුවන් අපිටත් අද දවල් කරන්න වෙයි සර් ඔව් වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න පුළුවන් සර් ඊනෙම් කරන්න දෙන්නකෝ හරි රයිට් හා ඊළඟ කාරණය සර් ඊනෙම් කරන්න දෙන්නකෝ හරි පුළුවන් පුතේ ආත්ම අභිමානයට හානි වන සාධක ඔන්න ඔය එක තමයි අපි කතා කරේ මතකද ඔයාලට මේ ටික ඔව් නේද ඔව්ද නැද්ද ඔව් සර් එහෙනම් අපි චුට්ටක් මෙතන ඉඳන් ආපහු වැඩේ කරගෙන යමු. මේ තියෙන්නේ ආත්ම අභිමානය ට බලපාන සාධක. එහෙනම් මම ඔන්න ෂෙයා කරා චුට්ටක් අපේ තියෙන ප්‍රසන්ටේෂන් එක. මෙන්න මේ ප්‍රසන්ටේෂන් එකේදී පුතේ ආත්ම අභිමානයට බලපාන සාධක මොකක්ද කියලා කතා කරා. එහෙනම් ඉස්සෙල්ලාම මට කියන්න කාරණා මොකක්ද මේ ආත්ම අභිමානය කියන්නේ කියන එක? ආත්ම අභිමානය කියන්නේ මොකක්ද? දැන් මතක් දැන් ඉතින් ඕම් පොත් ටික පෙරලෙනවා හොරෙන් හොරෙන් බැලෙනවා ඕම් පෙරලෙනවා මෙහෙම බලාගෙන පොත් ටික අනිත් පැත්තට පෙරලෙනවා එහෙම බෑ මොකක්ද ආත්ම අභිමානය කියන්නේ ආත්ම අභිමානය කියන්නේ අයියෝ කවුද තමාගෙන තමන්ට ඇති වෙන මම නම් නෙමෙයි කියන්නේ තමා කෙරෙහි තමා තුළ ඇතිව මොකක්ද ඒකට කියාවි බලපාන සාධක කිහිපයක් තියෙනවා. ඇත්තෙන්ම බලපාන සාධක කිහිපයක් නෙමෙයි බලපාන සාධක දෙකක්. ඒ දෙකෙන් එකක් තමයි මොකද්ද? අභ්‍යන්තර සාධක. අභ්‍යන්තර සාධක. මොකද්ද අභ්‍යන්තර සාධක කියන්නේ? අපි තුල ගොඩනගා ගන්න ඕන දේවල්. වෙන කවුරුත් විසින් ගොඩනගා ගන්න දේවල් නෙමෙයි මේ. අපි තුල. අපි තුලින් එන්න ඕනි දේවල්. පළවෙනි මයි අර කලින් මං කිව්වා තම හැකියා නොහැකියා හඳුනා ගැනීම. තම හැකියාවන් සහ තම නොහැකියාවන් හඳුනා ගන්න ඕන සොයන්න අවබෝධය කියලා කියනවා. මේ බලන්න. තම හැකියා හා නොහැකියා. තම හැකියා හා නොහැකියා. රයිට්. එතකොට තමන්ට පුළුවන් දේ මොකද්ද මම මේ කලිනුත් කිව්වා. ඔයාට කවුරු හරි ඉදිරිපත් කිරීමක් කරන්න කියනවා අන්න ඇසම්බ්ලි එකේදී කියනවා මේ ඊළඟ දවසේ මේ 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 සුනිමල් ඊළඟ දවසේ ඔයාලා ලැහැස්ති වෙලා එන්න ඕනි කතාවක් කියන්න කියලා කියනවා ටීචර්. මොකද වෙන්නේ? අකුල් දෙක මැන්ඩලීන් ගහලා මොනවද ඇහිින් දාඩිය දාලා දෙපාරක් විතර කලන්තෙත් දාලා අම්මේ මට නම් බෑ කියලා කියනවා. හැබැයි එහෙම නෙමෙයි කරන්නට ඕනි. ටීචර් මට මේ කතා කරගන්න නම් අමාරුයි. හැබැයි ටිච මම ලස්සන විරිඳු පන්තියක් කියන්නම්. මම ලස්සන ගීතයක් කියන්නම්. මම ලස්සන කවි කියන්නේ සීපදයක් කියන්න. අන්න මේ විදිහට අපිට කියන්න පුළුවන් අපේ හැකියාව නොහැකියාව හඳුනාගෙන අන්න ඒ තුලින් ඉස්සරහට යන්න පුළුවන් කියන එකයි කිව්වේ. ඊළඟට ආත්ම විශ්වාසය කියන එක අපි කතා කරා. මොකක්ද ආත්ම විශ්වාසය කියන්නේ? හරි ආත්ම විශ්වාසය කියන්නේ මොකක් හරි දෙයක් කරන්න තමන්ට ඒක කරලා ඉවර වෙනකන් ඔහොම හරි කරන්න ඕනේ කියන එක ආත්ම විශ්වාසය. Tamante විශ්වාසය තියෙන උනට මතකද මම උදාහරණයක් ගත්ත Thomas Alva Edison ගේ කතාව. මතකද ඒක? අයියෝ නැන්ද.
Japani minne mehem kiyawanak thiyena Japani minissu athara. Japani minissu kiyana daruwane eyalage jaathiye kattiya. Ekena kawada Japan jaathikaya. Japan jaathikayangen kenekta mokak hari deyak eka karanna beri unoth eyalage jaathiyena vena kenek kohoma hari e de karanna hadanawada. Onna Japane kattiya. Ekena eyalage kenekota mokak hari deyak nirmanaya karanna beri unoth Ikat tiga na, api kohom hari hadan doa mereka. Kalau tawa kene kideri patella, anna hadan ne ana. Langka awek kene muka dihitan ne, orang na akal. Langka awek kene kita na, ane alu atat beri una. Iti mang kohom hadan ne, kalau hitan na, eh mau enne be. Eya at beri una ana, api muka dekaran na, api tulah iswasya, garane kene na, api mereka kohom hari karan mai kya. Anne katamai, atu iswasya kya. Lada kapewi mah, unandu ati bi mukine kapi kata kapewi enne toni unandu ati enne toni. Hamba dia itu mesti capabim tiennya orang ini. Udahannya kita itu kalau nak kreda kek ganjil, ek kreda kek aga, tham, ya maru mau kita capabeno, unanduino. Udahannya kita itu, cuma sanggar kari kela kreda kek dia. Cuma sanggar kari itu ya, Sri Lanka kanda ayam. Cuma sanggar kari kianu ha, ya ada beri bela hari, ya ada beri bela hari, warga wanita, itu Meksiko Sri Lanka kanda beri bunut, practice kanda beri bunut. Eya side wicket kelala begini, na, ekennara meme indoor stadium, eka eya practice kena lo overs panah hak ball ker. Evan a ball solatan, ekan overs panah hak bat kerana, anna balan eya ke capabim. Ewa ke api hemom capaben non. Walatat capaben netoni, walat nandua tienna toni. Halaiben ini dawase walatat capaben ne beri ne. Onno mama eka kianna. E thamai puta alat halaiben ini dawase eka paran paran kerana kila hitaan ker paran kerana beri ne. Ei, walat ke manusia eka tu buru dila ne. Walau kan, guru jelas nih. Putu orang lagi hilang. Indah gatte kemam matak penuh. Paham orang kekhatun kita ada yang aneh di ni. Ada kira matak jana. Itu kita muka dengen. Kocer hari, poluat ien ni anak TV kedengar. Anak ien ni kedengar. Mie mangki ane dekane ni mie hagin ni. Kedengar muka kari sabda badya heran na. Kedengar muka kari TV ke sabda kerana ni. Ekor tamai kanat ien. Ah, eh mana mie? Apa muka dekare anu ane putte? Istilah mu manusia huru keragangan itu orang. Orang mana dia agung, ekah digat eh, dina visi ekah api kerat teh mem, ek purudak bawat patteno, muka bawat itu pattenne, purudak bawat, dina kiyah dekaran itu orang, dina visi ekah, jadi visi ekah, ah, halaweni dawasi, oh, halaweni dawasi ni potai ganda, potai eragini, cutna balagan ni kah, potak eragina balagan balagan ian, eh ati, halaweni dawasi, dewini dawasi, dewini dawasi potai ni kah eragini, oke kiyah eragini kiyah balagan ian, eh kama. Tunggu ni dah sebut tak, itu korang orang no, ya apa anjuran kan? No, akur, akur, ya apa anjuran? No, ya akur anjuran. Tunggu ni dah. Itu korang mata kenapa ni kanga? Mewah dia kan? Dekala tiennya tamai. Atar paha, haye, hatte, atte, nama ye, dah haye, kulah. Orang ni vidir digin diket mo, oya. Potte padang keran dekat, hamute, oya atte, abbehin oya padang keran dek. Maaf, ni padang keran abbehin oya, temu huda dia ada, nara kade ada. Mudah dia, padang keran deh, beli urut daru ane, mudah dia agpeno. Enak ane ketika itu, mudah dia agpro. Nara kat dia urut, dia betah ma. Orang hindak kibila dawas hindas muka kar dia ag, mang hari ag dia ag gando ani, mang hari ag mide gando ane, ada kadem mide gando ane, mang hari ada gando ane, petat gando ane, anitat gando ane, ira pasit gando ane, dawas dahaygunut gando ane, oh, mudah kita ma, ane dapur kerja negi otte ma. Anna urut dapur ada, patino ane dapur kerja ni. Enisa, eh makaran ne pa, kepewen, mudim padang keran, mudah lamie, nana guna. Piri daru ekpenna taiyon, right? Ilang karena api kata agar, wakik kima yudukam haduna kene insanu piri, right? Oke ni, right? Meni ilang api kata agar, ada bahir saat dekak iane mukat dekine. Kita mami apa cuta matak karena dengan api saati dekakin pasine hambe wenne. Paper ke saagat cakar lekai mami matak karena. Bahir saat dekak. Bahir saat dekak iane samajen labene saat dekak. Samaj. Sadu. Oh, ekie kat thama bute. Bahir samajen apa ni naraka dewa lepunot dia meka balapan apa ya atma bimane. Itu korang eking apa ya atma bimane itu hani beno. Hani beno naraka dewa lepunot dia. Hebei honda dewa egol samajen inne katiyo honda dewa honda dewa honda dewa honda dewa apa ni dunot dia. Anne sadak hinda apa atma bimane ya warden. Bila apa pelajar? Ini nama mana palewi ni ketamai. Demau pihon ke guru orang ke adat sesa upadeshne. Ikan obat pahat. Saya mama dah nunjukin ni, oya kau tenaga yang ni.
හරි පුතේ මම ප්‍රසන්ටේෂන් එක ෂෙයා කරලා තියෙන මෙතන යන්නේ තාම ටියුට් එකට ගියේ නැහැ අපි රයිට් එහෙනම් බාහිර සාධක කියද්දි දුවේ පුතේ අපට දෙන ආදර්ශ වැදගත් වෙනවා අර කියනනේ ඔවා දෙනු පරහට තමා සම්මතෙහි පිහිටා සිට දොසිරිත දනන් දෙන ඔවා වැද්දන් කියන බණ වෙණි කියලා කියනවා අහලා තියෙනවද මොකද්ද තියෙන පොත තියෙන්නේ පරෝපකාරය මට මතක හැටියට මොකද්ද ඔවා දෙනු පරහට මොකද්ද ඔවා පරහට කියන්නේ ඔවා කියන්නේ ඔවදන් දෙන්න පර කියන්නේ අනුන් අනුන්හට තමා සම්මතෙහි පිහිටා සිට තමා සම්මතෙහි පිහිටා සිට තමන් හරි දේ කරන ගමන් තමයි අනිත් අයට ආදර්ශ දෙන්න ඕනි. ඕවද? පොඩ්ඩක් ඇත්තේ ඒක. සිග්නල් තිබුණත් අන්න බලට කෙනෙක් කියලා වටුණා. හරි. තමා සම්මතේ පිටාත් සිට. දුසිරිත දනන් දෙන. මොකද දුසිරිත දනන් දෙන කියන්නේ? දුසිරිත කියන්නේ දුසිරිත. සිරිත නැති දුස්සරිත. ඒ කියන්නේ කිසිම කැමකට නැති කට්ටිය. දුසිරිත දනන් දෙනන්නේ ඒ වාගේ තනයා දෙන ඕවා. ආ කියන්නේ ඕවදන්. ඕවා වැද්දන් කියන බණ වැනි. ඒ කියුවේ මොකද්ද? වැද්දන් කියන බණ කියන්නේ වැද්ද මොකද කරන්නේ? දැන් නම් ඉන්නේ වැද්ද නෙමෙයි. හිටපු වැද්ද. මොකද කරන්නේ? ආ. දඩයම් කරනවා, ප්‍රාණඝාතය කරනවා, ඒ වගේ විවිධ දේවල් කරනවා. ඒ කට්ටිය ඉතින් අර මේ වැදි වැදි දේවල් අනුගමනය කරමින් බණ කියන එක හරි නෑනේ. මස් මාංශකක අන්න ඒවා එක තමයි කියන්නේ. ඕවා වැද්දන් කියන බණ වැනි. එහෙනම් අපි කෙනෙකුට ආදර්ශයක් දෙද්දී අපි උපදේශනය කරද්දී පුතේ අපි හොඳින් ආදර්ශමත් කට්ටිය වෙන්නට ඕනි හොඳ උපදේශකයෝ වෙන්නට ඕනි හරි එහෙනම් ඒකට වුණ දෙමව්පියන්ගේ ආදර්ශයෙන් ආදර්ශ උපදේශ වැදගත් වෙනවා රයිට් එහෙනම් ඊළඟ කාරණේ යනවා බාහිර සාධක ගුරුවරුන් වැඩිහිටියන් දෙමාපියන් යහළු යෙහෙළියන් සුබපතන්නන්ගේ පිළිගැනීම මග පෙන්වීම හා අගය කිරීම ඒ කියන්නේ පුතේ ඔබ යමක් කරාට පස්සේ වැඩිහිටියෝ ගුරුවරු දෙමාපියෝ යහළු යෙහෙළියෝ ඒ කට්ටිය දන්නවා ඒ කට්ටිය ඔයාව අගය කරොත් එහෙම තමයි අපිට වැඩක් කරගෙන යන්න පුළුවන් වෙන්නේ උදාහරණයක් විදිහට මොකද්ද මේ කතා කරන්නේ රයිට් අපි හොඳ දෙයක් කරොත් පුතේ අගය කරන්නට ඕනි යාළුවා හොඳ දෙයක් කරොත් එහෙම ෂා මරු නියමයිවත් කියන්නේ අපේ මනස හැදෙන්න ඕනි නැත්නම් අපි කුහකත්වයක් තියෙන අපර නැත්නම් නැත්තම් අපි නිකන් ඒකට ජෙලස් වගේනේ අපි ඉරිසියයි වගේනේ එහෙම නැහැ අපේ යාළුව හොඳ දෙයක් කරද්දි අපි ඒ දෙයට උදව් කරනවා අගය කරන ෂා වාව් මරු නියමයි ඔය වාගේ වදන් වලින් අපි ඒගොල්ලන් අගය කරන්න ඕනි ඔයාලවත් එහෙමයි පාසලේදී හොඳ දෙයක් කරින් පස්සේ ගුරුවරුන් විසින් ඔයාලව අගය කරන්න ඕනි පුතේ අගය කරන්නට ඕනි නේද අනේ හරි හොඳයි නියමයි හොඳ පුතා හොඳ දුව නේද ඔන්න ඔය විදිහට අපි උදව් කරන්න ඕනි ඔන්න අගය කරන්නට ඕනි ඒ වගේම තමයි මග පෙන්වන්නටත් ඕනි ඔය බාහිර සාධක තම කුඩලි දුන්නේ නේද අපතේ නෑ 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 තාම හරි ඊළඟ කාර්මයේ ත්‍යාගහ සහතික පත් ලබාගැනීම ඉදිරිපත් කිරීම කොහොමද ඉස්කෝලේ තියෙන ඇසෙම්බ්ලි එකකට දැන් නම් උග කාලෙකින් තිබ්බේ නැති වෙති මං හිතන්නේ උග කාලෙකින් තිබ්බේ නැහැ මට මතක ඇටියට නේද හැබැයි ඉස්කෝලේ ත්‍යාග ඉස්කෝලෙන් පුතේ ත්‍යාගි ලබා දෙද්දි මොකද වෙන්නේ ඉස්කෝලෙන් ත්‍යාගි ලබා දෙද්දි අපි ඇසෙම්බ්ලි එක ඉස්සරහ ත්‍යාගි ගන්න යන්නේ සහතික ගන්න යන්නේ ඇසෙම්බ්ලි එක ඉස්සරහ මොනවද නැ 3000ක් 4000ක් අතර ඉන්නවා ළමයි ටික ඒ ඉස්සරහ කොහොමද සහතිකයක් දැනෙද්දි තියෙන ආත්ම අභිමානය අර මල් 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 අක්කොඩිය මතකද අපිට කීයක් වදිනවද මල් මල් ලක්කුඩිය කීයක් වදිනවද කීයක් වදිනවද කියලා මට කියන්න ගණන් කරන්න කීයක් වදිනවද 9යි 3යි 9යි 6යි 5යි නා 9ක් වදිනවා අත්පුඩි 9ක් වදිනවා අත්පුඩි 9යි නෝමරි එක්කෙනෙක් අත්පුඩි කීයක් ගහනවද එතකොට කවදාවත් හිතන්නකෝ දේශපාලන රැස්වීමකටවත් දේශපාලනඥයෙක්ට අත්පුඩි 27000ක් හම්බ වෙන්නේ නැහැ.
ඔයාලා හැබැයි සහතිකයක් ගන්න ස්ටේජ් එකක් උඩට යද්දී අපි ළමයි 3000ක් ඉස්කෝලේ යගෙන කිව්වේ. බැරි වෙලාවක් ඉස්කෝලේ ස්ටේජ් එකක් උඩට ගිහින් පස්සේ නේද? අපි ඉස්කෝලේ ස්ටේජ් එක උඩ ඉදදී අත්පුඩි 27000ක් පුතේ වදිනවා කියන්නේ ඒ තරම් වටින දෙයක් නෑ. අන්න ඒකට පුරුදු වෙන්න. ඒකට පුතාලා ආත්ම අභිමානී තියෙන විදිහට වැඩ කටයුතු කරන්නටයි ඕනි. එතකොට ඔයාලට මල් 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 අත්පුඩි 27000ක් නෙමෙයි 30ක් විතර හම්බ වෙනවා. 30ක් විතර. හරි. එහෙනම් අපි ඊළඟ කාරණයට. හරි පුතේ හරි. මේ දවස්වල ලයිට් යන ප්‍රශ්නයක් තියෙන්නේ. ගැටලුවක් ඇති කරගන්න එපා. හරි. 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 ඔකේ. හරි පුතේ. ආ. එහෙනම් අපි යමු ඊළඟට. ආත්ම අභිමානයට හානි වෙන සාධක. හරි. දැන් අහගන්න. මම දැන් චෝටි දෙයක් අහන්නයි යන්නේ. පුතාලා කැමතිද? පුතාලට බනිනවද? නෑ. නෑනි කියලා කියන්නේ කවුරු හරි කිව්වොත් එහෙම. හරි. බලන්න හොඳට බලන්න මට පිට. අනේ මෙතන නෑනි මී හරකෙක්ව පූසෙක් බල්ලෙක් නෑනි මෙතන නෑනි කවුරු කියලා කියන්නේ විදියට. එතකොට කවුරුනු මොහොනේ. නෑ නෑ ආය මෙයාට නෙමෙයි කිව්වේ කියලා. අහගන්න. අංකක අපි පුතේ අපි කැමති නෑ ඇත්තටම අපේ ආත්ම අභිමානයට හානියක් වෙන විදියට කවුරුත් වැඩ කරන්න. ඒක ඔයාලා නෙමෙයි කවුරුත් ළමයි නෙමෙයි වැඩිහිටියෝ පවා අකමැති දෙයක්. හැබැයි ගුරුවරයෙක් ඔයාලට සමහරట్లాට බනින්න පුළුවන්. ඒ බනින්නේ පුතේ තරහකට නෙමෙයි. එහෙනම් ඒ ගුරුවරයා ඊළඟ දවසෙත් ඇවිල්ලා අයි බල්ලා පූසා කිදී බෙන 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 කියන්න ඕනේ. එහෙම බනින්නේ නැහැ. ගුරුවරයා යම් කිසි දෙයකට මොකක් හරි දෙයක් කියලා බැන්නොත් එහෙම ඒ බනින්නේ ශනිකව ඇති වෙන ඔයා මොකක් හරි කරපුත් මොකක් හරි වැරද්දක් තියෙන නිසා. ඒක පුරුද්දක් විදිහට ගුරුවරයෙක් දිගින් දිගටම ගෙනියන්නේ නැහැ. ගුරුවරයා කොච්චර හරි හැම මොහොතෙම බලන්නේ ඔයාට හොදක් කරන්න. ඔයාව සුමගට ගන්න. ඔයා හොඳ අතට ගන්න තමයි වැඩ කරන්නේ. එන නෙමෙයි අපි මේ කියන්නේ. නේද? පාරක් ගැව්වත් මොකද වෙන්නේ? අපිව හැදෙනවා නම් අන්න ඒ වගේ. හරි. එහෙනම් ආත්ම අභිමානය අපේ පන්තියේ එන සෞඛ්‍ය කැන්සර් කෙනෙක් ඉන්න. එයා 6 වසරේ කීප එකක් තාම කියෝ කියෝ ඉන්නවා. හරි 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 හරි. ආ. හරි. හරි. අපි කවුරුත් ගැන නොකියමු. හරි. එතකොට ඊළඟ කාරණය. එහෙනම් මෙන්න එහෙනම් අපි ඒ වාගේ දෙයක් අපිට බාහිර පාර්ශ්ව වලින් කියනවා නම් පුතේ අපි ඒක ගණන් ගන්න නැති වෙන්න. අයියෝ බල්ලා පුසකට අපිට නෙවෙයිනේ කියවේ. නේද? අපිට නමක් තියෙනවා. ඒ නම කියලා කතා කරනවා නම් අන්න ඒක තමයි අපේ නම. ඔන්න ඔක වැදගත්. එහෙනම් අපි යමු බලන්න ආත්ම අභිමානයට හානි වෙන සාධක. එහෙනම් අපේ මේ ආත්ම අභිමානයට මොන සාධක නිසාද හානි වෙන්නේ කියන එකයි අපි කතා කරන්න යන්නේ. right. හරි එහෙනම් පළවෙනි එක ආත්ම අභිමානය වර්ධනයට හේතු වන සාධක මෙන්ම යම් පුද්ගලයෙකුගේ ආත්ම අභිමානයට හානි වන සාධකද පවතී. එහෙනම් පුතේ අන්දරේ අපිට ආත්ම අභිමානය වර්ධනය වනේම වගේම පුතේ අනිත් පැත්තේ තියෙන ආත්ම අභිමානයට හානි වන සාධක. හරි very good. මේ තියෙන්නේ ඒ වගේ ආත්ම අභිමානයට හානි වන සාධක සහ හේතු වන සාධක. එහෙනම් අපි කන්නවා ආත්ම අභිමානය වර්ධනය වූ පුද්ගලයා සමාජයේ අත්ව වැජපෙන අතර ඒ කියන්නේ පිටේ සමාජය තුළ ඉත හොඳ තත්යකට හොඳ තලයකට යන්න පුළුවන් ආත්ම අභිමානය. ඊළඟ කාරණය කවුද සින්දුවත් කියනවා යහපත් දේවල් සිදු කරයි ආත්ම අභිමානය මයික් කොන්නලා ඔපතේ කියන්නේ කාගේද මයික් ඔන්නලා සර්? හරි. හරි පුතේ හරියා. එහෙනම් ඔන්න බලන්නක ආත්ම අභිමානයේ වර්ධනය වූ පුද්ගලයා සමාජයට යහපත් දේවල් සිද්ධ කරනවා. ඊළඟ කාරණය යම් පුද්ගලයෙකුගේ ආත්ම අභිමානයට හානි වුණොත් මොකද වෙන්නේ? හානි වුණොත් කොච්චර හරි ඔය විතර බල්ලා බූසා රටේ නැති මොනවත් නැහැ නම් ටිකක් කියලා බූරුවා එහෙම කීකේ බෑන සත්තු වත් නම් කීකේ බෑන්නොත් එම්පතේ
අන්න මේගොල්ලෝ කලකිරෙන්න පුළුවන් ජීවිතය ගැන සමාජයෙන් ඈතෙන් ඉඳ තින මේගොල්ලෝ ඒ විතරක් නෙමෙයි සමාජ විරෝධී ක්‍රියාවලට යොමු වෙනවා සමාජ විරෝධී ක්‍රියා කියන්නේ දේ සමාජයට නොගැලපෙන ක්‍රියා මේගොල්ලෝ කරනවා ඇයි ඒගොල්ලන්ට අවශ්‍ය කරන ආදරය ලැබෙන්නේ නැත්නම් අනුකම්පාව ලැබෙන්නේ නැත්නම් රැකවරණය ලැබෙන්නේ නැත්නම් අමතාත් නිසි පරිදි බලා ගන්නෙ නැත්නම් ඒගොල්ලෝ යන්නේ සමාජ විරෝධී වැඩ කරන්න තාත්තගෙන් ලැබෙන ආදරය රැකවරණය සෙනෙහස පිටපත පටන් ගන්නවා ඒවත් එක සමාජ විරෝධී ක්‍රියාවල නිරත වෙනවා හරි ඔව් ඊළඟ කාරණය ඔබට කියන්නේ මේ ටියුට් එකක්ද හදපු නැත්නම් අච්චුපතද සර් මොකද පුතේ මට කියන්න අපව මේ ටියුට් එකද නැත්නම් අච්චුපතද සර් පෙන්වන්නේ පුතේ මම කිය ටියුට් එක නෙමෙයි මම ප්‍රසන්ටේෂන් එක හදපු එක පුතාලගේ ගෲප් එකට මේක දාලා දිනා මං ආපහු එවන්නම් නැති කෙනෙක් ඉන්නවනේ හා ඒක print කරගන්න ඕනෙද සර් මේක print කරගන්න එපා පුතේ අපි ටියුට් එක විතරයි කරන්නේ මේ තියෙන්නේ මේ ටියුට් එක තමයි අපි කරන්නේ ඒක විතරයි print කරගන්න ඕනේ ඒක print කරගන්න කාටට හරි පාසුකමක් නැති වුණොත් එහෙම ඒකේ තියෙන පිළිවෙලට සටහන ලියාගෙන යන්න අපි පොතක් ගන්න කියන්නේ ඒකේ එහෙම කරමු right එහෙනම් අපි යනවා ඊළඟට ආත්මවිමානයට හානි වෙන ප්‍රධාන හේතු දෙකක් කියනවා කිව්වා එකක් තමයි මොකද්ද බලන්න සමාජමය හේතු මේ සමාජයේ හේතු මේ කියන්නේ සමාජමය හේතු මෙන්න මෙයා බලන්නකෝ මේ මෙයා බණිනව මොනවද නැ මේ පැත්තට අනිත් එක නම් කරන්නේ එයාත් නිකන් ඉන්නවද නෑ නෑ එයා අනිත් එක නම් ගෑනවා ඇඟිල්ල දික් කර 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 බණිනවා මෙයා මෙයා ආ ගාලා හයියෙන් බණින මෙයා අනිත් එක නම් මෙහෙම කරලා බණිනවා ඉතින් දෙන්නට දෙන්න බැන ගන්න ඕනේ සමාජයෙන් එන බාහික පාර්ශවකින්ද ඔන්න අපේ ආත්මවිමානයට හානි වෙන්න පුළුවන් හොඳට මතක තියාගන්න කාට හරි ඇඟිල්ලක් දික් කරත් එහෙම බලන්නකෝ මේ ඇඟිල්ල දික් කරත් එහෙම ඉතින් ඇඟිලි තුනම කොහටද දික් වෙලා තියෙන්නේ ඔක්කොම නේද ඔක්කොම ඔක්කොම අපිට දික් වෙන්නේ ඒ නිසා බලා ගන්න ඕනේ හරි හරි ඊළඟ කාරණය මාතුල ඇති හේතු හරි ඊළඟ කාරණය තමයි තමා තුල ඇති හේතු අනිත් එක තමයි තමා තුල ඇති හේතු තමා තුල ඇති එහෙනම් අපිට තියෙන මොන වගේ හේතුද කියන එක ඊළඟට වැදගත් වෙනවා අපි තුල තියෙන හේතු තමා තුල ඇති හේතු ඒකත් වැදගත් වෙනවා හරි එහෙනම් දැන් අපි යනවා ටියුට් එකට අපේ ටියුට් එකෙන් අහනවා ආත්ම අභිමානයට හානි වෙන සාධක යටතේ ඔන්න හේතු දෙකයි. එහෙනම් ඔන්න අපි පළවෙනි එක ලියනවා මොකද්ද? සමාජමය හේතු. බලන්න චෙක් කර. සමාජමය හේතු සමාජ කුල ඇති වෙන හේතු. හරි. එකක් තමයි සමාජමය හේතු. බලන්න කියලා තියෙනවා කියලා බලන්න. සමාජමය හේතු. එහෙනම් මෙන්න මෙතන. සමාජ ඔක ගිය මේ අර කලින් කරපු දවසේ කරා. ඔව් හරි. හරි පුතේ මම දන්නවා. මේ හේතු මම මේ දෙක විතරයි කියන්නේ. ඔව් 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 හරි. ඕකේ මාතෘකාව මොකක්ද? නෑ පුතේ. ඕකේ මාතෘකාව. මෙතන පුතේ මේ තියෙන්නේ ආත්මවිමානයට හානි වෙන සාධක කියන එක අපි මේ කරන්නේ. right. එහෙනම් මෙන්න සමාජයේ හේතු අනිත් එක තමයි තමා තුළ ඇති හේතු. හරි. එහෙනම් මෙන්න මේ පිළිබඳව තමා දැන් අපි කතා කරේ. මේක කලින් අපි ඇත්තටම කරා මම ඒ නැවතත් මතක් කරේ කාට හරි කෙනෙක් මොකද ගොඩක් අය ජොයින් වුණේ දෙවෙනි සතියෙන් පස්සේ එහෙනම් අන්න ඒ කට්ටිය දැන් අපි අනිකුත්ේ සති දෙකක් අපි කරේ නැහැ මොනවත් අපි පේපර් එක කරේ ඒකයි ආපහු මතක් කරන්න මේ දේවල් කරේ නැත්තම් කරා කියන එක මම දන්නවා හොඳේ හරි සමාජමය හේතු තමා තුළ ඇතිවන හේතු එහෙනම් සමාජමය හේතු යටතේ අපි මෙන්න මේ කියන කාරණා ටික කතා කරා මම ඒවා දෙන්නේ නැහැ මං ආපහු පුද්ගලය ගැන විතරයි ඊට පස්සේ සාකච්ඡා කරන්න යන්නේ. right. එහෙනම් මෙන්න සමාජමය හේතු. මේ බලන්න සමාජමය හේතු. හරි. එකක් තමයි සමාජයෙන් කොන් කිරීම. මොකද්ද මේ සමාජයෙන් කොන් කරනවා කියන්නේ? කොච්චර හරි මේ මොනවා හරි කියලා නිකන් අවඥාවට ලක් කරනවා. මේක නිකන් අර පොඩි මේ නිකන් නෝ කාඩු කියනවා. නිකන් කොච්චර අපිව ගණන් ගන්නේ නැහැ අනිත් වගේ දේවල් තමයි කොන් කරනවා කියන්නේ නිකන් යාළුවොත් එක්කලා කතා කරන්න යද්දී අපිව නොසලකා හරිනවා ඔන්න සමාජමය හේතු අගය කරන්නේ නැහැ අපිව දැකලා නොදැක්ක වගේ ඉන්නවා දැක නොදැක්ක වගේ ඉන්නවා උසුළු විසුළු වලට ලක් වෙනවා මොනවත් නැහැ හිංසනයේ ලක් වෙන සමාහලාට පන්ති ළමයි ඔක්කොම එකදලා කියලා පොඩිත් එකගෙන යනවා නේද එක ගහගෙන ගහගෙන යනවා අපේ හොඳ නැහැ. වින්සන් චර්චිල් කියලා හිටියා
මෙන්න මේ වින්සන් චර්චිල් කියන දරුවනේ මෙහෙම කතාවක්. එයා කියනවා අපි පාරේ යනවනේ. අපි පාරේ යද්දී අපට හම්බ වෙනවා කට්ටියක්. කකුල් හතරේ කට්ටියක් හම්බ වෙනවා. කවුද? බල්ලෝ හම්බ වෙනවා. ඔය බල්ලෝ ටික මොකද කරන්නේ? අපි වඳුරන්න ඕනේ. අඳුරේ නැත්තම් නේ අඳුරවත් තමයි බල්ලෝ ටික මොකද කරන්නේ අපිට? බුරනවා. ಅಲ್ಲ බුරනවා. දැන් මොකද වෙන්නේ? ඔන්න පයින් යනවා. ඔයා ඉස්කෝලේ ඉඳන් ඇවිල්ලා ගෙදර යන්න යනවා පයින්. කිලෝමීටරක් යන්න දිනවා. ඔන්න බස් එකෙන් බැහැපිලා ඉස්කෝල් වෑන් එකේ බැහැපු ගමන ඉඳන් ඔන්න බල්ලේ පුරාගෙන ආවා. නැමුණ ගලක් ගත්තා. ඔන්න ගැහුවා. දැන් ගල් ගහන්න එපා. ලක්ෂ 3ක් ගොඩද දඩ ගන්නවා. හරිද? තව ටිකක් යද්දී තව ඔන්න තව බල්ලෝ දෙන්නේ කිතර හම්බ වෙනවා. උන් දෙන බව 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 කරති පුරාගෙන. උන් දෙන මොකක් හරි දම්ල ගහනවා. ඊළඟ තව ටිකක් යනවා. ඔන්න බල්ලෝ 10ක් විතර හම්බ වෙනවා ගෙදර යද්දී. පාරේ ඉන්නේ. පුරන හැම බල්ලෙකටම ගල් ගහ යන්න ගියොත් අපේ ගෙදර යන්න වෙන්නේ හෙට තමයි යන්න වෙන්නේ. ඒ නිසා මින්සන් චර්චිල් මෙහෙම කියනවා. එයා කියනවා මගින් එන බල්ලන්ට කියන අපට පුරන බල්ලන්ට ගල් ගහන්න නැවතුනොත් කවදාවත් අපේ ගමන යන්න බෑ කියලා. ඕක අපේ ජීවිතවලට ගන්න පුළුවන් මෙහෙම. ඒ කියන්නේ අපට විවිධ දේවල් කට්ටිය කීයි කරයි. හැබැයි දරුවනේ අපේ ගමන අපේ ඉලක්කයට අපි යන්න ඕන ඒ මොන බාධකේ ආවා. ඔයාලට ඉලක්කයක් තියෙන්න ඕන. ඒ ඉලක්කයට යන්න ඕනි. එහෙම වුණොත් තමයි අපට ආත්ම අභිමානය හදා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඔය ලෝකේ ලංකාවේ ඉන්න බොහෝ දෙනෙක් පුතේ. අනකට සමහර ගායකයෝ. ඒගොල්ල පළවෙනි වතාවෙත් කටහඬ පරීක්ෂණේ නැසම. දෙවෙනි වතාවෙත් කටහඬ පරීක්ෂණේ නැසම. තුන්වෙනි වතාවෙත් සමහරු කටහඬ පරීක්ෂණේ නැසම. හැබැයි ඒගොල්ලෝ ඊට පස්සේ කටහඬ පරීක්ෂණ වලින් තේරිලා අන්න යාලා ලස්සන ගායක يعني හොඳ ගීත ගායනා කරන හොඳ ගීත ගායනා කරන ගායක බවට පත් වෙලා තියෙනවා. තමයි ඔයාලා දන්නව ඇති ඔය ශාරුක් ඛාන් කියන චරිතය. ඒ කියන්නේ මම ඔයාලා හැමෝම දන්න නිසායි කිව්වේ. විශේෂ කරගෙන හේයාව. ඉන්නේ එයා ඉන්දියාවේ. ඉන්දියාවේ තියෙන ඉන්දියාවේ විතරක් නෙවෙයි මුළු ලෝකයක්ම දන්න කෙනෙක්. බොලිවුඩයේ සිහින රජු හරි ඔහොම එකක් කියන්නේ ආ. ඉතින් එයාට මුලින් බස් ටිකට් එක ඒ කියන්නේ මේ ෂූටින් වලට යන බස් ටිකට් එකක් ගන්නවත් ඔන්න සල්ලි නැහැ. අන්න ඒ වගේ. හැබැයි එයා අතහැරියද එයාගේ ඉලක්කය. එයාගේ ඉලක්කය අතහැරියේ නැහැ. එහෙනම් ඔබත් ඔබගේ ඉලක්කය අතහැරියොත් ඔබට ඔබේ ගමනේ යන්න බෑ. ඒ නිසා කවුරු මොනවා කිව්වත් පුතාලට මොනවා කිව්වත් ඔයාලගේ ඇඟේ වදින්නේ නැහනේ. ඇලවෙන්නේ නැහනේ ඇවිල්ලා මැග්නට් වගේ පොහොල්ලේ වගේ ඇලවෙන්නේ නැහැ කියන කෙනා පහිනෙව්වා. ඒව ඇලවෙන්නේ නැහැ. සුළු විශ්ල කරනව ඇලවෙන්නේ නැහැ අපේ ඇඟේ. අගේ නොකරනෙව්වා ඇලවෙන්නේ නැහැ. ඒ වගේම ඔබ තවත් පන්නරය ලබන්නට ඕනි. තව තවත් ඉදිරියට යන්නට ඕනි. ඒ නිසා මෙන්න තමාත්ල ගොඩනගා ගන්න යුතු හේතු එකක් තමයි අපි සමාජ විරෝධී සර් සමාජ විරෝධී ක්‍රියාවලිය දෙනවා. අන්න ඒකෙන් පුතේ අපිනේ කරේ අපි සමාජ විරෝධී ක්‍රියාවක යෙදුනොත් එහෙම අන්නාත්ම අභිමානයට හානි වෙනවා. උදාහරණයක් විදිහට අපි නිතරම අපි නිතරම හොරකම් කරනවා නම් බොරු කියනවා නම් කියන දේ අහන්නේ නැත්තම් නේද අනිත් අය පහර දෙනවා නම් මොන මොනෝ හරි දේවල් කරනවා නම් අන්න සමාජ විරෝධී ක්‍රියා කරනවා. ඒකෙන් කවදාවත් කියන්නේ නැහැ ස්ටේජ් එක උඩට ගන්නවාද කියන්නකෝ. මේ ඉස්කෝලේ අවිනීත ළමයෙක් ඉස්කෝලේ වෙන මොකක් හරි කරපු ළමයෙක් ගන්නවා කියන්නේ අරගෙන එයාට මල් මල් අත්පුඩිය ගහනවාද? එහෙම කරන්නේ නැහැනේ අපි. එහෙනම් එහෙම කරන්නේ නැහැ. එහෙනම් සමාජ විරෝධී ක්‍රියාවලට පුතේ අපට හොඳක් නැහැ. සමාජ විරෝධී ක්‍රියාව සිද්ධ වුණොත් එතනින් හානි විතරයි සිද්ධ වෙන්නේ. ඊළඟ එක තමයි නීති රීති කඩකිරීම. නීති රීති කඩකිරීමත් අනිත් පැත්තෙන් හිරේ යන්න පවා වෙන හේතුවක් වෙනවා නීති රීති කඩකිරීම. එහෙනම් ඔය තමයි කරපු සමාජයේ හේතුයි තමා තුළ ඇති වෙන හේතුයි. ඔය පුතේ කියන්න කවුරු හරි මගෙන් දෙයක් අහනවා කියන්න බලන්න. සර් ඔය කී සතිය කරපේවද? පුතේ මේ අපි ගිය සතියේ කරේ පේපර් එක. සර් මට ගිය සතියේ ඉන්න බැරි වුණා. එතකොට සර් ඔව්ව ටික මේ වගුවේ ලියා ගන්න ඕනේද? ඔව් පුතේ ඒ ටික වගුවේ ලියා ගමු. ගිය සතියේ කරේ. එතකොට අර අන්තිම එක ලියන්න රූලක් නැහනේ. මොකක්ද ලියන්නේ මේ රූල? සර් අන්තිමම එක ලියන්න මාජේම හේතු කියන එකේ. කොතනද පුතේ? තමා තුලද? නෑ සර් සමාජයේම හේතු වගුවේ. මෙතනද? ආ චුට්ටක් ඉඩ කඩ මෙහෙම ඔක්කොම බලාපොරොත්තු වෙන්නේ නැහැ ලියන්න කියලා. එහෙනම් මෙතනින් ලියන්න කමක් නැහැ චුට්ටක් පහලින් ලියන්න නැත්තම් ඉතින් ලියා ගන්න. එක ගැටලුවක් කරගන්න එපා. හරි.
හරි ඊළඟ කොටසට යමු අපි හරි right හරි එහෙනම් අපි යනවා ඊළඟට පුතේ ආත්ම අභිමානයට ළඟා විය පුතේ සර් ටිකක් ඕක ඔකේ සර් ටිකක් අර ඒක ෂූටක් උඩට කරන්නකෝ හරි ආත්ම අභිමානයට ලක් වූ පුද්ගලයන් කවුද කියලා බලන්නයි අපි යන්නේ හරි right හරි දැක්කද අන්තිමට හිටපු හතක් ෂොට් එකක් ගහගන්නකෝ ඒක මොකද පුතේ මම ගිවිර ලියන ළමයිට ස්ක්‍රීන් ෂොට් එකක් ගහගෙන පස්සේ ලියන්නේ කියලා හරි සර් ලියයි වෙයි හරි දැන් බලන්න මෙන්න මේ හතර දෙනා දන්නවද සර් ආයෙ පහට කරන ස්ක්‍රීන් ෂොට් එක ගහගන්න හරි ඉන්න පුතේ සර් ඒක පාඩම කරලි වුණාට පස්සේ අන්තිමේටම දාගන්න කියන්නේ ඕ සර් හරි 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 ඉන්න චුට්ටක් ඉන්න හරි සර් විනාඩියකට දෙන්නම් හරි සර් ගහගත්තා සර් නේද පුතේ හරි අපි යමු ඊළඟ එකට රයිට් එහෙනම් කොහොමද සර් ඔව් පුතේ කියන්නකො හරි මේ අහන්න අනේෂා රයිට් මේ බලන්න රයිට් දන්නවද දන්නවද ආතර් සීක්ලා ආතර් සීක්ලා දන්නවද සර් කවුද එක කවුද පළවෙනි ආතර් සී ක්ලාක් මහතා ආතර් සී ක්ලාක් මහතා ආතර් සී ක්ලාක් මහතා හරි දෙවනියා තනන් ජයසිංහ හරි තුන්වෙනියා අබ්දුල් කලාම් අබ්දුල් කලාම් අබ්දුල් කලාම් මහත්මයා හරි හතරවෙනියා ජෝන් වෙන් ජෝන් ජෝන් වෙන් ජෝන් වෙන් නෑ නෑ එයා නෙමෙයි ඒබ්‍රහම් ලින්කන් හරි එහුණ අන්තිමේට නම ඒබ්‍රහම් ලින්කන් ඒබ්‍රහම් ලින්කන් ඒබ්‍රහම් ලින්කන් හරි ඊළඟ කාරණය ඔය ටික ලියා ගන්න ඕනේ කොහෙද ඉන්න පුතේ මම කියන්නම් හරි ඊළඟ කාරණය මේ හතර දෙනාගෙන කිව්වොත් ඔතනින් සනත් දැන් කියන්න මේගොල්ලෝගේ මොනවද මේගොල්ලෝ මේ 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 ප්‍රසිද්ධ ශේස්ත්‍ර ආතර් ශ්‍රී ක්ලාක් ලේඛනය චන්ද්‍රිකාතර මෙයාගේ ශේෂ්ත්‍රය මට කියන්න ලේඛනය මෙයා චන්ද්‍රිකාතර නේ පිය හරි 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 එනවා උත්තරයක් මට එන්න බැරි වුණා අපව චුට්ටක් කියලා දෙනවද ඒ ටික මාසිකද පුතේ පුතේ මෙච්චරයි අහන්නකෝ මේ මෙතනින් එහාට අපි අහගෙන යමු මම ආපහු සාරාංශයක් කරන්නම් වෙබ්සයිට් එකට ගිහලා පුතේ අපි ඉදිරි ටික බලමුද හයි ඒ කියන්නේ පිටේ දැන් ආපහු නැත්තම් මුල ඉඳන් කියන්න එපා. එතකොට හිටපු ආයෙත් චුට්ටක් ගැටලුනේ. ඇස්සේ ඔය හතර දෙනාගේ නම. ආ හරි මම කියන්නම් ආපහු. ආ. දැන් ආපහු කියාගෙන යනවා පිටේ මේ හතර දෙනා ගැන. පළවෙනි එකන තමයි කවුද? කියන්න බලන්න. ආතර් සී ක්ලාක් මහතා. දෙවනියා. සී ක්ලාක් මහතා. මහතා. අබ්දුල් කලාම්. ඒබ්‍රහම් ලින්කන්. හරි. මම ඊළඟට ඇහුවේ මෙයාගේ ශේෂ්ත්‍රය මොකද්ද කියලා ඇහුවේ. වල හරියට කිව්වා චන්ද්‍රිකා තාක්ෂණය චන්ද්‍රිකා තාක්ෂණේ පියා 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 මෙයා නම් ඉතින් දන්නවා මෙයා දැන් ඉතින් මොන ශේෂ්ත්‍රයේද කියලා මේ බෑට් එකක් උසගෙන ඉන්න ඉඳා මොකක්ද එයාගේ ශේෂ්ත්‍රය ටිකට් ඊළඟ කාරණය හරි මෙයා වෛද්‍ය වෛද්‍ය නෑ ගායනිය නෑ
මෙයාගේ න්‍යෂ්ටික විද්‍යාඥයා ඉන්දියාවේ න්‍යෂ්ටික විද්‍යාඥයා මෙයා කවුද ඉන්දියාවේ හිටපු අබ්දුල් කලාම් ජනාධිපතිද එහෙම නැත්නම් අගමැතිද අගමැති අගමැති ජනාධිපති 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 හා මෙයා කවුද මෙයාගේ ශේෂ්ත්‍රය මොකක්ද මෙයා ඇමරිකාවේ හිටපු ජනාධිපති කෙනෙක් හරි දැන් එහෙනම් ඔන්න ඊළඟ කතාන්තරේ දැන් මේ ආතර් සී ක්ලාක් මහත්තයා ගැන පුතේ මුළු ලෝකෙම දන්න කෙනෙක්. ඔයාලා මෙයා පොත් වර්ගයක් තියනවා කියවලා තියෙනවද? නෑ. නෑ නෑ. එක්කෙනෙක්වත් කියවපු එකෙක් නැද්ද? මෙයා ලියපු පොත්. මාර්ම පරිකල්පන බලන්න. මාර්ම පරිකල්පන හැකියාවක් තිබ්බ මේ මේ කෙනෙක් මෙයා පුතේ. පොත්වල නම් ටික නේද? ඉබ්බ නේද එහෙම? අන්න ඒ වගේ පොත් ටික. මෙයාගේ ලියලා තියෙන දේවල් එයා ලියනවා 2005 විතර මොනවද ඉන්නේ 2100 දී විතර මොකද වෙන්නේ අන්න එයා ලියනවා නිකන් එහෙම ඒ ඉස්සරහා කාලෙදි මේ මොකද වෙලා තියෙන්නේ මේ ලෝකයේ කියන එක එයා ලියනවා ඒ තරම් මාර්ම හැකියාව තිබ්බ කෙනෙක් දෙවෙනි එකනා ගත්තාම එයා ක්‍රීඩා ශේෂය ඒ පොතේ නම කියන්නේ ලෝකයක් ලෝකයක් දන්න කෙනෙක් ඒ තමා සනත් ජයසූරිය කියලා කියන්නේ එතකොට සනත් ජයසූරිය ගත්තාම මේ එයා ක්‍රිකට් සම්බන්ධයෙන් මුළු ලෝකයක්ම ගැන කතා කරන මුළු ලෝකෙම කතා කරන සනත් ජයසූරිය කිව්වොත් එයා මුළු ලෝකෙ ගැනම දන්නවා ඒ තරම් හැකියාවක් එක්කෙනෙක් තමයි සනත් ජයසූරිය කියලා කියන්නේ එතකොට පොතේ නම කියන්න ආතස්ලි ඔව් පොතේ නම් දාහන්නේ මගෙන් ඔව් සර් හරි එයාගේ පුතේ තියෙනවා පොත් කිහිපයක්ම හරි එහෙනම් මම කියන්නම් පොත් ටිකක් සමහරවිට ඔයාලගේ ලයිබ්‍රරි වල එහෙම ඇති එකක් තියෙනවා ආතස්ලි ක්ලාක් මහතා ලියපු පොත් ඉරහඳ තරුබැද ඔව් ඉරහඳ තරුබැද කියලා එකක් තියෙනවා අයිතන 2001 කියලා පොතක් තියෙනවා ඔව් 2001 මේ ඉරහඳ ඉර හද තරු බැද ඉර හද තරු බැද එකක් ආයෙ දෙනවා 2001 තව තියෙනවා 2061 වගේ මට මතකයි 2061 ඔන්න ඔයගේ පොත් ටිකක් තියෙනවා යාගේ චුට්ටක් කියවන්න චුට්ටක් 2061 2001 ඉර හද තරු බැද තවත් තියෙනවා රාමා හම් රාමා හම් ඔන්න ඔයගේ පොත් ගොඩක් තියෙනවා එයා ලියපු පොත් හරි කියවන්න චුට්ට තේරෙන්නේ නැති වෙයි හැබැයි එකපාරක් කියවද්දි දෙපාරක් විතරවත් කියවන්න වෙයි ඔන්න ඔය වගේ දේවල් ටිකක් තියෙනවා හරි ඊළඟ කාරණේ පුතේ ඊළඟ එක නා තමයි සනත් ජයසිරි ගැන අපි කිව්වා ඊළඟ එක නා තමයි අබ්දුල් කලාම් ඔය අබ්දුල් කලාම් මහත්මයා කියන්නේ ඉන්දියාව හිටපු ජනාධිපති කෙනෙක් මෙයාට හම්බුණා පුතේ මට මතකයි ආචාර්ය උපාධි 40 ගාණක් විතර මෙයාට හම්බුණා ආචාර්ය උපාධි ඒ තරම් මේ මේ ඉන්දියාවේ ඔය අග්නි මිසයිල් එහෙම හදන්නේ ඒ කියන්නේ මිසයිල් තාක්ෂණය එහෙම ප්‍රයගන්න ලොකු උදව්වක් කරපු කෙනෙක් තමයි මෙන්න මේ අබ්දුල් කලාම් කියන්නේ. එයා ගැන ලස්සන කතන්දරයක් තියෙනවා. අබ්දුල් කලාම් හිටියා ගුරුවරයෙක්. අබ්දුල් කලාම්ගේ ගුරුවරයා දවසක් පන්තියේ පාඩමක් කරනවා කුරුල්ල පියා උත්පලගාව තියෙනවා. ඈ උත්පලගාව පොතක් තියෙනවා. ආ හරි පුතේ. ආ මෙයා දවසක් මෙයාගේ ගුරුවරයා අබ්දුල් කලාම් ගුරුවරයා කියනවා ගුරුවරයා පෙන්නනවා පුතේ පාඩමක් කරනවා මේ කුරුල්ලෝ පියාඹ නැහැ. කොහේ දන්නවද පාඩම කරන්නේ? පන්ති කාමරේ ඉඳන්. මෙයා පන්ති කාමරේ ඉඳන් කියනවා දැන් මේ වගේ පන්තියක් පන්තියක කියනවා ඔන්න කුරුල්ලෝ පියාඹන්නේ මෙහෙම අත්අඩු සලනවා උඩට යනවා ඔහොම කතන්දර ගොඩාක් කියනවා කියලා එයා කුරුල්ලෝ පියාඹ නැහැ කියනවා. කියලා ඉවරුණාට පස්සේ පාඩම ඉවර වෙලා අහනවා මම කියපු දේ ඔයාලට තේරුණාද කියලා අහනවා. මොකක්ද අහන්නේ? මම කියපු දේ ඔයාලට තේරුණා නේද කියලා අහනවා. අර මම කිය මමත් අහන්නේ ඔයාලට තේරුණාද කියලා. එතකොට ඔයාලා නැති වුණත් මොකද කරන්නේ? ඕ ගන්නවා. ඌ කියනවා ඔළුව වලලා. ආ එදත් ඒ වගේ අබ්දුල් කලාම් එක හිටපු මෙන්න මෙයා හිටපු ඒ පන්ති හිටපු ඔක්කොම කට්ටිය මොකද කිව්වේ? ඔව් ඔව් තේරුණා කියලා කිව්වා. මොකද තේරුණා කිව්වේ? තේරුණා කිව්වේ මෙන්න මේක. කුරුල්ලෝ ඉගෙන හැටි
තාම ඉන්නවා දැන් මෙහෙම කරගෙන. තේරුන්නේ නැහැ කිව්වා. මොකද කිව්වේ? තේරුන්නේ නැහැ කිව්වා. කවුද කිව්වේ? තේරුන්නේ නැහැ කිව්වා. අවුද තේරුන්නේ නැහැ කිව්වේ. අබ්දුල් කලාම් මහත්තයා තේරුන්නේ නැහැ කිව්වා. දැන් මාර ප්‍රශ්නයක් නේ. දැන් තේරුන්නේ නැත්නම් තේරුම් කරන්න එපැයි. ආ ඊට පස්සේ සර් පොඩි වැඩක් කරනවා. සර් මොකද කරනවද? දන්නවද කරේ? සර් දවසක් එකතු කරගෙන ගියා පන්තියේ ළමයි ටික මුහුදු වෙරළට. කොහටද එකතු කරගෙන ගියේ? මුහුදු වෙරළට. ආ මුහුදු වෙරළට. මුහුදු වෙරළට ගිහින් දැන් බලන්න කිව්වා. දැන් බලාගෙන ඉන්න කුරුල්ල පියාඹන දෙය. ආ කුරුල්ල පියාඹනවා. අබ්දුල් කලාම් බලාගෙන ඉන්නවා. අබ්දුල් කලාම් ඉතින් එතකොට පොඩිනේ. ඉතින් ඉඳලා අවසානයේ අහනවා ගුරුවරයා දැන් තේරුණාද කලාම්ට කුරුල්ල පියාඹන හැටි කියලා අහනවා. ඔව් දැන් තේරුණා කියනවා. එයාට පස්සේ අවුරුදු ගානකට පස්සේ කියනවා එදා ඒ අර සර් ඒ ගුරුවරයා ගිහිල්ලා කුරුල්ල පියාඹන හැටි පෙන්වුවේ නැත්තම් ඉන්දියාවට අද වෙද්දි මෙන්න මේ විද්‍යාඥයෙක් බිහි වෙන්නේ නැහැ කියලා කියනවා. එහෙනම් එයා ඒක ඉගෙන ගත්තේ කොහෙන්ද? අන්න අර ගුරුවරයා නිසා. ඉතින් එයන්න ඉතාලම වැදගත් කෙනෙක්. එයාගේ පුතේ මේ එයාගේ අඳින කෙට්ටිබ්ලා තියෙන්නේ මට මතක හැටියට හතරයි. එයා අඳින ඇඳුම් මෙන්න මේ වගේ ඇඳුම් තමයි එයා ඇඳේ. මේ වගේ අඳින ඇඳුම් සූට් හතරයි තිබිලා තියෙන්නේ. කිට් හතරයි තිබිලා තියෙන්නේ. ඒ තරම් ඉතාලම සරලයි. එයාගේ ඇඳුම් ටික බෑග් එකේ දාගෙන යන්න පුළුවන් තනි බෑග් එකේ. හැබැයි එයාට හම්බෙච්ච ආචාර උපාධි ටික එක බෑග් එකකට දාගෙන යන්න බෑ සම්මාන ආචාර උපාධි ටික. ඒ තරම් ඉතාලම විරල ගණයේ මිනිස්සේ. ඊළඟට මෙන්න මෙයා ඒබ්‍රහම් ලින්කන්. එයා මොකද කරන්නේ? එයා ලස්සන ලියුමක් යවනවා මට මතක නැහැ ලියුම මොකද තිබ්බේ කියලා. එයාගේ ළමයාගේ ගුරුවරයාට යවනවා ලියුමක්. ඒක හින ප්‍රසිද්ධ ලියුමක්. පුළුහන්නම් හොයාගෙන කියවන්න. ඇත්තටම මට මතක නැහැ මොකක් ලියුම තිබ්බේ කියන එක. එහෙනම් මේ කට්ටිය ලෝක පූජිත කට්ටිය. ලෝකයක් ගන්න කට්ටිය. ආත්ම අභිමානයට ළඟා වී ඇති පුද්ගලයෝ. රයිට්. එහෙනම් අපි යනවා ආත්ම අභිමානයට ළඟා වී ඇති දැන් ගත්තාම මෙන්න ලිස්ට් එකක් හදන්නයි යන්නේ. රයිට්. අපි බලමු ඉස්ලාම් ශ්‍රී ලාංකිකයේ කවුද කියලා. එහෙනම් අපි මෙන්න හෙලේ මහා ගාන්ධර්වයා. එහෙනම් කියමු අපි කවුද මෙයා? ආචාර්ය කොස්තියන්න. ඔබ පුතේ? සර් කියන එක මේ ඈතින් සර් ඇහෙන්නේ හරියට ඇහෙන්නේ. හැමෝටම මම කියන දේ. පණ්ඩිත අමරදේව. මම කියන දේ ඇහෙන්නේ නැද්ද පුතේ ඔයාලට හැමෝටම? ඇහෙනවා. ආ හරි පුතේ හරි. ආ චුට්ටක් බලන්න. මෙන්න ආචාර්ය පණ්ඩිත ඩබ්ලිව්ඩී ආචාර්ය පණ්ඩිත ඩබ්ලිව්ඩී අමරදේව. එහෙනම් ඔන්න ලියාගෙන යමුද අපි? එහෙනම් ආචාර්ය පණ්ඩිත. ඔව් සර් මට මුලින් ඉඳන් ඉන්න බැරුණා සර්. මේ පේපර් එකේ ලිව්ව ටික ළමයිට මට එවන්න පුතේ පේපර් එක අපි කරලා ඉවරයි. අපි මේ කියුට් එක තමයි දැන් සාකච්ඡා කරන්නේ. පේපර් එක අද කරේ නැහැ. පේපර් එක කලින් දවස් ඉවරුනේ. නෑ සර් ටියුට් එක මට එවන්න කියන පොන්ද සර් ළමයිට. ආ හරි චුට්ටක් පුළුවන් නම් ගෲප් එකට දාන්න ලියපු කෙනෙක් කැටලුවක් නෑ එහෙම. ආචාර්ය පණ්ඩිත් WD අමරදේව. WD අමරදේව. අමරදේව ශූරි. ඔව් අමරදේව. අමරදේව ශූරි. නැත්නම් අමරදේව මහත්මයා. ඔන්න ලංකාවේ කට්ටිය. රයිට් ඊළඟට ආතර් ශ්‍රී ආතර් සි ක්ලාක් මහතා. ඊළඟට ආතර් සි ක්ලාක් මහතා. ආතර් ආතර් සි ක්ලාක් මහතා ලංකාවේද? ඔව් පුතේ එයා ඇත්තටම එයාට යුරෝපීය සම්භාවයක් තියෙනවා. නමුත් ලංකාවේ තමයි එයා අවසානයේදී. එයාට පළවෙනිදී ලියලා තියෙන මොකද්ද? WD අමරදේව. සෝරි. අමරදේව මහත්මයා. අමරදේව මහත්මයා නැත්නම් අමරදේව ශූරි. අමරදේව ශූරි. ආ හරි. ඊළඟ එකනා තමයි ආතර් සි ක්ලාක් මහතා. මහතා. ගරු කරලා ලියමු නේද අපි? ආතර් සි ක්ලාක් මට ඉතින් වෙලාව මට මේ ඉඩ නැති ඉඳන් මම මෙහෙම ලියන්නේ. උතාලා මහත්මයා කියලා එහෙම ලියමුට කමක් නැහැ. ඊළඟට තව කෙනෙක් ඉන්නවා ලංකාවේ නම ඔලිම්පික් වලට ගෙනියමු. ඒ තමයි සන්තිකා ජයසිංහ මහත්මිය. සන්තිකා ජයසිංහ මහත්මිය. ආසියාවේ පළවෙනිම මහත්මිය. ඔව් සුසන්තිකා ජයසිංහ මහත්මිය. මහත්මිය. හරි.
තවන්න මලල ක්‍රීඩාවේති තව ගොඩක් තවදන්නේ තමයන්ති දර්ශා ශ්‍රියානි කුලවන්ස ඔන්න වගේ ඩන්කන් වයිට් ඉළඟ ඔලිම්පික් නේද පළවෙනි ඔලිම්පික් පදක්කම ලංකාව සුසන්තිකා ජයසිංහ තමයන්ති දර්ශා සුගත් තෙලකරත්න ජෝලියන් බෝලින් තාරා බෝලින් නේද ස්විමින් වලින් සනත් ජයසූරිය කුමා සංගක්කාර මුත්තයා මුරලිදරන් ක්‍රිකට් කට්ටිය ඔක්කොම ලියන්න පුළුවන් ඊට අමතරව සෝරි ඒ ළඟදි මේ මෑත කාලයේදී කවුද එතකොට මතකද මෑත කාලයේදී වනිදු හසරංග ඔව් වනිදු හසරංගත් එක්ක ක්‍රිකට් කණ්ඩායම එතකොට රසිත් මාලිංග ඊට අමතරව තනියෙන් තනියෙන් තනිසව් වලින් කවුද ලංකාවේ කාලයකට කලින් ඉත මැතිව් අබේසිංහ ඇන්ඩ්‍රු අබේසිංහ මායිමි රහීම් නේද ස්විමින් වලින් එහෙම සෙට් එකක් හිටියා ඊට පස්සේ තව ඉන්නේ දැන් අපේ ක්‍රීඩක ක්‍රීඩිකාව සහ මේ කට්ටිය ගැන ඉතින් කතා කරා අපි ලේකක ගැනීම කතා කරේ නෑ තාම කවුද ලේකකිය හොඳ ලේකකිය ඉන්නේ ලංකාවේ අම්මෝ ඉතින් ඉදිරිවීර සදාචන්ද්‍ර මහත්මයා මොනිදාස කුමාර ලංකාවේ ලංකාවේ අපි මේ ලංකාව ගැන කතා කරන්නේ තාම. තා පිටරටවල ලිගිය නැහැ. අර්ජුන අනතුරු ඊළඟට ඊළඟට චන්දරත්න මානසිංහ කතා කරා ලංකාවේ. ඔව් චන්දරත්න මානසිංහ එහෙමත් යන සාගර පලන්සූරිය කිවිඳු නේද? කවිලියපු කට්ටිය. අන්න එහෙමයි. මාර්ටින් සිංහ. ඔව් මාර්ටින් වික්‍රමසිංහ මහත්මයා. රයිට් කේ මාර්ටින් ගුමිදාස්. ඉලක්ක නේද? right ඔන්න ඔය කට්ටිය ගන්න පුළුවන් ගායක ගායිකාව නේද ඔය කට්ටිය ගන්න පුළුවන් ඔව් ආත්ම විමානයේට ළඟා වී ඇති පුද්ගලයා නෑ කරන්න එපා එහෙම හරි ඔන්න ඉවර නම් දෙන්න මගේ දැන් ඉවර මයික්ස් ඔන් කරලා තියෙද්දි බලාගෙන වැඩේ කරන්න ඈ හරි සර් තව නම් ටිකක් කියන්න හරි ඊළඟ කාරණය අපි යමු එහෙනම් ආත්ම අභිමානයට ළඟා වී ඇති විදේශිකයන් කවුද කියලා බලන්න මහත්මා ගාන්ධි විදේශිකයෝ ඔව් රයිට් සහෝදරයෝ මහත්මා ගාන්ධි ඕගර් මහත්මයා අපතේ මාරි කියුරි මාරි කියුරි නේද මාරි කියුරි පීරි කියුරි ඔව් අබ්දුල් කලාම් තෝමස් අල්වා එඩිසන් ගුග්ලියෙල්මෝ මාකෝනි අලුත් නිෂ්පාදන හුසෛන් බෝල්ට් එස් මහින්ද හිමි ඔව් ඉතින් ගන්න පුළුවන් ටිබෙට් ජාතිකන නේද හැබැයි ආ මේ ලංකාවේ නිදහස් සටනට උර දුන්න කෙනෙක් එහෙම හරි ඔන්න ඔය විදිහේ ලයිස්තුවක් අපිට සකස් කරන්න පුළුවන් හරි සර් විදේශිකයා ආපහු පාරක් කියන්නකෝ ඔයා ගන්න පුළුවන් වෙන්න ඕනි දැන් ඉතින් ලිස්ට් එක හරි මම කියන්න කවුද ඔන්න ක්‍රීඩකයෝ ටිකක් ගමු අපි කවුද ක්‍රීඩකයෝ රයිට් මලල ක්‍රීඩා ගත්තොත් උසේයින් බෝල්ට් ගන්න පුළුවන් ස්විමින් ගත්තොත් මයිකල් ෆෙලිප්ස් ගන්න පුළුවන් නේද ඊට පස්සේ ටෙනිස් එහෙම ගත්තොත් ෂෙරීනා විලියම්ස් වගේ ගන්න පුළුවන් ඈ සර් ෂෙරීනා සෙරීනා විලියම්ස් ටෙනිස් ක්‍රීඩිකාව ඊට පස්සේ ඔව් ඩන්කන් වයිට් පුතේ ලංකාවෙ එක්කනේ රයිට් සර් මාරි කියුරි ඇල්බර්ට් අයින්ස්ටයින් ඔව් මාරි කියුරි පීරි කියන සර් ෂෙරීනා සෙරීනා විලියම්ස් ෂෙරෝලි සෙරීනා විලියම්ස් මාරි කියුරි පීරි කියන පුතේ ඒ දෙන්න තමයි මේ සැමියා සහ බිරිඳ ඒ දෙන්න එහෙම ඒ මාරි කියුරි ගැන කතා කරද්දි මාරි කියුරි ඇඳපු රසායනාගාරයට ඇඳපු ඇඳුම පුතේ තාමත් එයාගේ දිලිසෙනවලු මොකක්ද හේතුව දන්නවද එයා හොයාගන්නයි රේඩියම් රේඩියම් කියන්නේ එකන ආලෝකයේ නැති වෙලාවට අඳුරේදී එළිය විහිදුවනවා
එයා ඉතින් අර ටෙස්ට් කරද්දී යනම නම් ටෙස්ට් ටියුබ් නම් නම් එහෙම දාගන්න ඇති. මෙහෙම මර යා කබාය. මොකද වෙන්නේ ඒ කබාය තාමත් තියලා තිද්දි රෑ ඒ තියලා දින දැනි තාමත් රේඩියම් කියලා එනවා කියලා කියනවා මම දන්නේ නැහැ ඇත්තටම එනවාද කියලා නම් එහෙම කියනවා. රයිට් එහෙනම් අපි ඔන්න ඔය විදිහට කතා කරා. මේකේ පිළිතුරු සපයද්දී මෙන්න මෙහෙම දෙන්නේ. මෙහෙම ප්‍රශ්න දෙකක් මම ගොනු කරා. දැනට. මේ බලන්නකෝ මොකද්ද මේ කියලා. සමාජයේ සිටින විවිධ පුද්ගලයන් නියැලෙන වෘත්තියානුව ඔවුන්ට ලබා දිය යුතු ගෞරවය ගෞරවය වෙනස් කළ යුතුද කියලා අහන්නේ හා කපා ගන්න ගෞරවය වෙනස් කළ යුතුද හේතු පැහැදිලි කරන්න හොඳට බලන්න ඉතල චුට්ට බලන්න හිතන්න විනාඩියක් ගන්න බලන්න මොකද්ද සර් මෙන්න ප්‍රශ්නය සමාජයේ සිටින විවිධ පුද්ගලයන් නියැලෙන වෘත්තිය අනු ඒගොල්ලන්ගේ ජොබ් එක අනු ඔවුන්ට ලබා දිය යුතු නෑ ලබා දිය යුතු ගෞරවය වෙනස් කළ යුතුද නෑ සර් පැහැදිලි කරන්න ඔව් සර් අර මේ ආත්මභිමානයෙන් ළඟා වී ඇති පුද්ගලයන් කියන එකේ විදේශිකයන් ඒකට තෝමස් අල්වා එඩිසන් මහතා ගත්ත හැකි නේද පුළුවන් ඕනම කෙනෙක් ගත්ත හැකි එහෙම හරි එනම් බලන්න වෘත්තිය අනුව ඔවුන් සමාජ ගෞරවය වෙනස් කළ යුතුද හේතු පැහැදිලි කරන්න රයිට් උත්තර ටිකක් මට ඕනි දැන් කියන්න පුළුවන්ද සර් පළවෙනි ප්‍රශ්නෙට පොඩ්ඩක් උත්තරේ කියන්නකෝ ඊවෙනි ප්‍රශ්නෙටද පුතේ සර් මාරි කියුරි පළවෙනි ප්‍රශ්නේ පිළිතුරු කෙනෙක්ද මාරිකිරු ගැහෙනු කෙනා නේද? පීරිකිරු තමයි මේ පිළිමි කරා මට මතකයි. සර් ආත්ම විනාන නම් ආවේ පුද්ගලයන් වල විදේශිකයන් තව එක්කෙනෙක් කියන්න පුළුවන්ද? ඔව් ඒබ්‍රහම් ලින්කන්, මහත්මා ගාන්ධි, රවින්ද්‍රනාත් ටාගෝර් මහතා, තෝමස් අල්වා එඩිසන්, අබ්දුල් කලාම් නේද? ඊට පස්සේ තව ගන්න පුළුවන් හුසෙයින් බෝල්, එලෙප්ස් ඔන්න ඔය කට්ටිය ගන්න පුළුවන්. වැඩි ඕන නැහැ නේද දැන් ඉන්න විවිධ විවිධ රටවල ජනාධිපතිලා ගන්නත් පුළුවන් ඇල්බර්ට් අයින්ස්ටයින් හරියටම හරි ගන්න පුළුවන් රබින්ද්‍රනාත් ටාගෝර් මයිකල් ජැක්සන් ගන්න පුළුවන් පුතේ ෂෙරීනා විලියම් ගැටලුවක් නැහැ ඉතින් ඒ කට්ටියගේ ඒ කට්ටිය අදහන දර්ශනය අනුවනේ ඒ කට්ටිය ඉහළට ගිහිල්ලා තියෙන්නේ රොනාල්ඩෝ සර් මාරි කිවුරි මේ මහත්මිය ඉපදුනේ මේ පෝලන්තයේ වර්සේ නගරේ නේද සර් ඩයනා ඔව් පෝලන්තේ හරි රයිට් හරි ලයිකා බැල්ලි ඔව් එයාව ගන්න පුළුවන් ද අපි කතා කරන්න පුතේ පුද්ගලයෝ ගැන එහෙනම් අපි කතා කරන්නේ පුද්ගලයෝ ගැන සර් ඩාවින් ඔව් ඩාවින් ගත්ත හැකි. හරි. දැන් එහෙනම් අපි යමු. එතනින් එහාට අපි යමු. උත්තර ලිව්වද? හා. මෙන්න මම ප්‍රශ්නේ. රයිට්. සමාජයේ සිටින විවිධ පුද්ගලයන් නියැලෙන වෘත්තිය අනුව උපලා මට පේනවා පුතේ. හරි. පුද්ගලයන් ඔවුන්ගේ වෘත්තිය අනුව ඔවුන්ට ලබා දිය යුතු ගෞරවය වෙනස් කළ යුතුද කියලා අහනවා. බෞද්ධ නැද්ද ඇත්තටම. මොකද්ද පිළිතුර? පිළිතුර කියන්නේ ඊට පස්සේ මම පිළිතුර මම කියන්න. නෑ. ඔව් සර්. නෑ. ඔව් සර්. නෑ. අනුව ඔවුන් ලබා දී ගෞරවය වෙනස් කරන්න ඕනද? ඔව් සර්. ඔව් සර්. ඔව් සර්. බෞද්ධ නැද්ද? ඔව්. නෑ. මගේ මෙන්න මගේ පිළිතුර මෙන්න මගේ පිළිතුර
නෙවෙයි. නෑ. නෑ. උත්තරය නෑ පුතේ. එහෙම හිතන අපි අපේ ආකල්ප වෙනස් කරගන්න ඕනි. සමාජයේ ඉන්න විවිධ පුද්ගලයන් නියැලෙන වෘත්තිය අනුව ඔවුන්ට ලබා දිය යුතු ගෞරවය වෙනස් කරන්න යුතුද නැහැ. අනිවාර්යයෙන්ම නැහැ. ඒකට හේතුවක් තියෙනවා. උදාහරණයක් විදිහට මම ගන්නම් මෙන්න මෙහෙම දෙයක්. නැහැ. නැත. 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 ආයත වතාවක් නැත. සියස් වතාවක් නැත. හරි. මොකද්ද මේකට හේතුව? උදාහරණයක් සතාවක් නැත. උතාලගේ ගේ ඉස්සරහා. ඔයාලා මොකද කරන්නේ? ඔයාලගේ ගෙදර තියෙන කුණු. ගොඩක් ලාට මේක නාගරිකව ගම්බදව නැහැ. ඔයාලා ගෙදර ඉස්සරහට ගිහිල්ලා කුණු ටික දානවා. ගෙදර යහපතේ තියෙන වත්තර දානවා. හරි. කුණු ටික ඔයාලගේ බෑග්ස් වලට දාලා කුණු ටික දානවා පුතේ. ඔන්න ගේ ඉස්සරහා ගේට් එකේ ඉල්ලනවා නැත්නම් ඒ අවශ්‍ය කරන බදුනේ ඉල්ලනවා. සතියකට වතාවක් හෝ දවස් දෙකකට තුනකට වතාවක් එනවා ප්‍රාදේශීය සභාවෙන් නැත්නම් නගර සභාවෙන් එනවා ඇවිල් එකතු කරගෙන එකතු කරගෙන එකතු කරගෙන එකතු කරගෙන යනවා ඔය කුණු එකතු කරන මාමට මාමා කුණු එකතු කරගෙන ගියේ නැත්නම් ඔය කුණු ටික එකතු කරගෙන ගියේ නැත්නම් අපිට නහයක් කරගෙන ඉන්න පුළුවන්ද කි? බෑනේ හැබැයි හැබැයි මොකද වුනේ අපි එයාට අපෝ කුණු ට්‍රැක්ටරේ මාමා කී කී කුණු කුණු එකතු කරන්න නැන්ද කීකේ කීවත් එහෙම අපි එයාගේ වෘත්තියට ගරුත්වයක් ලබා දීලා නැහැ පුතේ. එයාත් අපි වගේම මානවයෙක්. අපි එයාට උනත් පුතේ ගරුත්වයක් ලබා දෙන්නට ඕනි. ලංකාවේ එහෙම දෙයක් නැතුණාට පිට රටවල් වල කුණු එකතු කරන මිනිස්සුන්ටත් එකම විදියට සලකන්නේ මේ මිනිස්සුන්ටත් යන්න එන්න වාහනයක් තියෙනවා. ඒ මනුස්සයාගේ අනිත් මනුස්සයෝ ඒ කට්ටියට වැඩියෙන් ගෞරව කරනවා. ඇයි ඒ? මේ පැවැත්මට ඒගොල්ලෝ උදව් වෙනවා. කුණු ටික අස් කරලා දානවා, ටොයිලට් ටික පිරිසිදු කරලා දානවා. වැඩියෙන් සලකනවා ඒගොල්ලන්ට. ඒ කට්ටිය නිසා තමයි අපි හොඳින් ඉන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම වෘත්තිය අනුව සමාජයේ ඉන්න පුද්ගලයන්ගේ නියැලෙන වෘත්තිය අනුව පුතේ ඒගොල්ලන්ට ලබා දිය යුතු ගෞරවය වෙනස් කරන්න ඕනි නැහැ. හේතුව තමයි එකිනෙක එයා කරන වෘත්තිය අපට කරන්න බෑනේ. අපට පුළුවන් දෙයක. එහෙම කරන්න බෑ. හැබැයි වෛද්‍යවරයාටත් ඉංජිනේරුවරයාටත් ගුරුවරයාටත් ව්‍යාපාරිකයාටත් කම්කරුවටත් කුණු එකතු කරන එකනටත් ඔය ඔක්කොම පුතේ තියෙන්න ඕනේ එකම ගරුත්වේ. මොකද ඒ එක්කෙනෙක් කුණු එකතු කරන එක නැතුව අපිට ජීවත් වෙන්න බෑ. එයා කුණු ටික ගෙනිච්ච නැත්නම් එයා වොෂ්රූම් ටික නැත්නම් ටොයිලට් ටික පිටිසුදු කරේ නැත්නම් අපිට ටොයිලට් එකකට යන්න බෑ. කුණු ටික බහැර කරන්න බෑ. ඉතින් බලන්නකෝ මාර ගැටලුවක් නේ. එයා කරන්නේ සේවය. ඒ සේවයට අපි යාට ගෞරව කරන්නට ඕනි. හරි. ඊළඟ කාරණේ. ලෝකේ ආත්ම අභිමානයේ ළඟා වී ඇති පුද්ගලයන් ලැයිස්තුවක් සකස් කර ඔවුන් ආත්ම අභිමානය කරා ළඟා වී ඇති ශේෂ්ඨ මොනවාදැයි ලියන්න. එනම් මෙන්න ආත්ම අභිමානය කරා ළඟා වී ඇති ශේෂ්ඨ මොනවද කියලා ලියන්න නම් ලිව්වට බෑ. හරි. ඔන්න ඔතනින් ඔය පාඩම අවසන් වෙනවා. එහෙනම් අපි පළවෙනි එකේ මේ හේතුව කියන්නකෝ ලියාගන්න විදිහ. හේතුව හොඳයි. ඉතින් හේතු මොනවද? අයියෝ. කියන්න ඕනේ දෙයක. හරි. එහෙනම් මම කියන්නම්. හැබැයි Taman තනියම උත්තරයක් ගොනු කරොත් හොඳයි නේද? ඔයාලා උත්තරයක් කියන්න ඊළඟ දවසේ මම උත්තරේ කියලා දෙන්නම්. චුට්ටක් හිතන්න. හිතන්න ඉඩ දෙන්න ඕනේ පොඩ්ඩක්. ඇයි මොකක් හින්දාද ඒ ගෞරවය මම කරලා බෑ. ඒක හේතුව වුන් කර නැති එක. ඒ ගෞරවය ඇයි අපි ගෞරවය වෙනස් කරන්න ඕනේ නැත්තේ කියන එකට හේතු කියන්න ඕනේ. සර් එක ළමයේ කිව්ව උත්තරය. මොකද්ද? ඊට හේතු වුන් කර. ඊට හේතු වුන් කර රැකියාවෙන් අපි බොහෝ ප්‍රයෝජන ලබා ගන්නවා. ඒක හරි පුතේ. ගොඩාක් ප්‍රයෝජන ලබනවා. ඒක හරි. නේද? අපිට නැතිවම ඉන්න බෑ. අන්න ඒ වගේ දේවල් තියෙනවා. රයිට්. ඒ වගේ කල්පනා කරලා හේතු එකක් නෙමෙයි හේතු දෙක තුනක් බලන්න ලියන්න බලන්න. අපි ඊළඟ දවසේ උත්තර දෙවෙනි එකට උත්තරේ. නෑ පුතේ. දෙවෙනි එකට උත්තරේ ලැයිස්තුවක් සකස් කරන්න තියෙන ලෝකේ ආත්ම අභිමානයේ විදිහ ළඟා වෙච්ච පුද්ගලයෝ. බුදු අම්මෝ. 250ක් විතර හොයාගත්තා.
Hari, hari, ek teriak gunung keran, deh, manggil yang atas. Atma binani. Saya dusi makian kocerat, deh. Dusi makian deh, dolah hak. Karena puluhan deh. Apa tuh makanya kian deh? Atma binani itu langkah dia tuh pujil yang Sri Lanka kian deh. Jaksan nanti lima hati yang karena puluhan deh. Puluhan karena puluhan. Karena puluhan kian deh. Nanda mal lima hati. Apa tuh? Nanda mal lima hati karena puluhan. Hari. Dan cuti ada keramu. Hari. Cuti dayak keramu api, right? Mena make, make itu pasti tiket apa utar tiket lain, na yang. Hari. Paling ini aja. Minisa aja muli kawas tawaan mana ada, right? Liuwa eka. Potel dili ando ni. Oh potel, kata pota pota erengan ada keran na yang ni deh. Hari. Sir, prasna tri ena mada? Oh prasna liya kamu. Pasien liakan, ini dia lah, putri liakan ya. Sir, pilih terus apa yang kita lihat ini, apa potenya itu lian do, na? Oh, poten poten lian ni, dia. Sir, terakhir lian do, na? Pasien dia poten lian. Kang, bi me, ya kamu cukup tak me, podi me. Right, orang itu memang itu orang itu mawab, mami, syakar lah, tiada pain memang dikira. Right, ina mana apa yang akan awak pahlawi ni ekta? Pahlawi ni fasting video apa yang akan awak minisa ke, na? Minisa ke muli kawacita apa ya? Hari, dia ni balan. Jalaya. Baik. Negeri apa yang akan nama? Adere. Rakshita Tawa Penny Sadaka Kuman Avashita Yata Thata Ayatan Eda Monawadiya awasita. Mona awasita ya terdah ayat ini. Ani saya mawali, una kami materi ini kerana dengan ko. Ada tak keluak kerana nipa humin? Keluak kerana nipa? Nah. Itu sama. Hari hari ini kerana tega orang nang keluaknya, hari. Hari. Okay. Right. Hari sir. Hari. Okay.
දෙවෙනි එක නම් මොනවද මේ ආදරය සුරක්ෂිතතාවය වැනි සාධක මේ මොන අවස්ථාවයටද වැටෙන්නේ ද්විතීක අවශ්‍යතා ඔව් එකක් තමයි මෙහෙම ලියන්නත් පුළුවන් එයාව ද්විතීක අවශ්‍යතා කියනත් පුළුවන් මානසික අවශ්‍යතා මානසික අවශ්‍යතා ද්විතීක අවශ්‍යතා කියනත් පුළුවන් එහෙම නැත්නම් මානසික අවශ්‍යතා අවශ්‍යතා අන්න හරි ද්විතීක අවශ්‍යතාවයක් මානසික අවශ්‍යතා මානසික අවශ්‍යතා මානසික අවශ්‍යතා ද්විතීක අවශ්‍යතාවය නැත්නම් මානසික අවශ්‍යතා ද්විතීක එහෙම නැත්නම් මානසික අවශ්‍යතා හරි දැන් මේක ගොඩාක්ම ගැලපෙන්නේ මානසික අවශ්‍යතා කියන එක මේ මානසික අවශ්‍යතා කියලා ලියමු සුරක්ෂිතතා මානසික අවශ්‍යතා කියලා ලියමු ඒක තමයි මට මෙතන මෙතන ගැලපෙන්නේ පුතේ ඒක ඊළඟ කෙනා මම ඔන්න අපෙන් අහනවා ඊළඟට තුන්වෙනි එක ආත්මාභිමානයට හේතු වන අපගේ සුවිශේෂී හැකියා අම්මෝ ලියන්න ඇති ඒක නම් දුසිමක් විතර සර් ප්‍රශ්නේ මේ ප්‍රශ්නේ ලියන්න නැතුව ප්‍රශ්න අංක දාලා උත්තරේ විතරයි නේද ලියන්නේ මම නම් කියේ ප්‍රශ්න පොඩ්ඩක් ලියාගන්න කියලා පස්සේ හරි ලියා ගන්න කියලා එහෙම තමයි කියන්නේ මම සර් ප්‍රශ්නේ ලියුවා හරි ආත්මාභිමානයට හේතු වන අපගේ සුවිශේෂී මොනවද අපගේ සුවිශේෂී හැකියා සර් පළවෙනි ප්‍රශ්නෙත් අපෙන් අහන්නකෝ හරි මේක පුතේ ගෲප් එකට දාන්න හරි හරි මම මාට හේතුන අපගේ සුවිශේෂී හැකියා මොනවද හැකියා ආතනේ ගෝලෙ පිටඳීම ආයන හැකියා කොතන හැකියාව පාසමය හැකියා නර්තන හැකියා චිත්‍ර හැකියා කතන හැකියා නර්තන හැකියා ඉගෙන ගැනීම හැකියාව ඉගෙන ගැනීම හැකියාව චිත්‍ර ඇඳීම හැකියා චිත්‍ර ඇඳීම හැකියාව අඟපන් ගන්තේම හැකියාව මේ හැකියා අංගන හැකියා භාෂාවේ හැකියාව ඔන්න ඔය විදියට අපිට ලියන්න පුළුවන් තව ඉතින් ලියන්න පුළුවන් ඉගෙන ගැනීමේ හැකියා ඉගෙන ගැනීමේ හැකියා ඕන එකක් භාෂාවේ හැකියා හරි ඔය ඔක්කොම හරි ඔන්න ඔය විදියට ඕන දෙයක් ඕන දෙයක් ඕන දෙයක් ඕන දෙයක් ලියගන්න ක්‍රීඩා හැකියා ක්‍රීඩා හැකියා ක්‍රීඩා හැකියා හරියටම හරි භාෂාමය හැකියා භාෂාමය හැකියා භාෂාමය හැකියා ලස්සන සින්දු කතන්දර කවි කතා පොත් ලියන එක නේද අන්න භාෂාමය හැකියා දැන් ඔන්න අපි ආත්ම අභිමානයට හේතු වන අපගේ සුවිශේෂී හැකියා මොනවද කියන එක කිව්වා දැන් අපි ඊළඟට යනවා දැන් අපි යමු ඊළඟ ප්‍රශ්නයට දැන් ඊළඟ ප්‍රශ්න ආත්ම අභිමානයට ආත්ම අභිමානයට ආත්ම අභිමානය අභිමානය ඇතිවීමට ඇතිවීමට බලපාන බාහිර සාධක මොනවාද ආත්ම අභිමානය ඇති වෙන බලපාන බාහිර සාධක අර අපි ගොඩාක් කිව්වේ අම්මෝ කිව්වා ගොඩාක් කිව්වා බාහිර සාධක අභ්‍යන්තර නෙමෙයි බාහිර සාධක කියන්න පුළුවන් දුසිම් භාගයක් විතර බාහිර යන්නේ දුසිම් එකහමාරක් විතර ලිව්වයි ගණේෂගේ වයිජේ කෝන්නේ
හරි. මොනවද අපිට ලියන්න පුළුවන් දේවල්? බාහිර සාධක පිටින් ඇති වෙන්නේ මොනවටද? ආත්ම අභිමානේ ඇති වෙන්න. බලපාන පිටින් ඇති වෙන සාධක. පිටින් ඇති වෙන දේවල් ආත්ම අභිමානයට බලපාන පිටින් ඇති වෙන සාධක. හරි. right. මෙන්න බාහිර සාධක. එකක් තමයි මොකද්ද? ගුරුවරුන්ගේ ආදර්ශ. ඒක තමයි ගුරුවරුන්ගේ මඟ පෙන්වීම. ආමනවල. ත්‍යාග. අහතික අව අගය කිරි සසුමෝ හරි උත්තර හරි දීමෝපියන්ගේ ආදර්ශ ඔව් හරි පුතේ හැබැයි ඔපනේ හරි ඈ එක හරි ගන්න පුළුවන් පැටිලකට පිළිගැනීම ගැනීම ළඟට ගන්න පුළුවන් ලිව්වා නේද මග පෙන්වීම මග පෙන්වීම මග පෙන්වීම ත්‍යාග සහතික දිරිමත් කිරීම ධෛර්යමත් කිරීම දිරිමත් කිරීම දිරිමත් කිරීම අයි ඔන්න ඔය වගේ දේවල් ගොඩක් පුළුවන් ලියන්න අපට ඔන්න කියලා ගොනු කරන්නට පුළුවන්. සිග්නල් තියෙනවා මම ටවර් එක යට ඉන්නේ. නිසා දෙවෙන නම් විදියක් නැහැ එන්නට ඕනි හරි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නේ මම ඊළඟට පුතේ අභ්‍යන්තර සාධක අනේ ඉන්න කොපාඩු එක නියුවද මොනවද අභ්‍යන්තර සාධක අභ්‍යන්තර සාධක එහෙනම් ඉන්න කොපාක් කරන පත්වේ අනේ සේ ඔය ප්‍රශ්නේ අපව චුට්ටිත් ඔබතේ සර් ඔය ප්‍රශ්නේ ආපහු චුට්ටක් පෙන්වන්නකෝ. කියපු එකද? ඔව් සර් ඒකේ ප්‍රශ්නේ. ඒක ප්‍රශ්නේ අපි ආත්ම අභිමානයේ ඇතුළට බලපාන බාහිර සාධක. බාහිර සාධක. ආ හරි. ආත්මාභිමානය සපුරා ගැනීම සඳහා ඔබ තුළ ගොඩනගා ගත යුතු නගාගත යුතු අභ්‍යන්තර සාධක ඊළඟ අභ්‍යන්තර සාධක අපි අර කලින් කිව්වේ හරි පුතේ හරි හතට අපි ක්ලාස් එක හරි right එහෙනම් මෙන්න එකක් තමයි මොකද්ද ආත්ම විශ්වාසය හරි
ආත්ම විශ්වාසය ස්වයං අවබෝධය අවබෝධය ආත්ම ඊළඟට සර් කැඩි කැඩි යන්නේ ස්වයං අගයි අපතේ ස්වයං අගයි ඔව් ස්වයං අවබෝධය හරි ඒකත් හරි ස්වයං අවබෝධය ඔව් ස්වයං නැගීමක් ගන්න පුළුවන් පුතේ අපි කොච්චර ගීම් හා යුතුකම් හඳුනා ගැනීම ඔය වාගේ දේවල් අපිට ලියන්නට පුළුවන්. හරි. ඔන්න අපි එනවා ඊළඟ එක නගාවට. ඊළඟට අපෙන් අහනවා ආත්ම අභිමානයේ සහිත පුද්ගලයන්ගෙන් සමාජයේ සිදුවන යහපත. සර් කැඩි කැඩි ඇහෙන්නේ. හැමෝටම කැඩි කැඩි දැහෙන්නේ මට කියන්නේ. දැන් සර් හොඳට ඇහෙනවා. මගේ සිග්නල් ගැටලුවක් තිබෙතේම ඔයාලා ඔක්කොටම ඇහෙන්න ඕන කැඩි කැඩි. එහෙම වුණත් එහෙම. මගේ සිග්නල් තියෙනවා හොඳටම. ඔය වෙලාවකට තමයි කැඩි කැඩි ඇහෙන්නේ. හරි මං ඉන්න තැන නම් පුතේ සිග්නල් හොඳට තියෙනවා ටවර් එකට මීටර 100ක්වත් නැදුන 100ක් 150ක් ඇත හරි එහෙනම් අපි යනවා 6 වෙනි ප්‍රශ්නයට ආත්ම අභිමානය සහිත ගලයන්ගෙන් සමාජයට සිදුවන යහපත එනම් මෙන්න මේක නම් මම කියලා දෙන්නේ නැහැ විස්තර කරන්න සර් අපිට හතට පන්තියක් තියෙනවානේ නේද ආත්මඥානයේ සහිත පුද්ගලයන්ගෙන් සමාජයට සිදුවන යහපත විස්තර කරන්න. මොකක්ද සමාජයට සිද්ධ වෙන්නේ කියන එකයි විස්තර කරන්න තියෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ආපමානේ නෙමෙයි අභිමානේ නේද? සමාජයට සිදුවන යහපත තමයි පුතේ. උදාහරණයක් විදිහට තෝමස් ඇල්වා එඩිසන් ගැන ගත්තොත් එහෙම සමාජයටම සිදුවන යහපතක් බවට පත් කරන යාගේ සර් කැඩි කැඩි ඇහෙන්නේ සර් කැඩි කැඩි ඇහෙන්නේ සර් කැඩි කැඩි ඇහෙන්නේ කැඩි කැඩි ඇහෙන්නේ මේ අපි දැන් කැඩි ඇහෙන්නේ එක්කෙනෙක් කිව්වා නැති නේද එතකොට හිතන්නේ සර් එක්කෙනෙකුට නෙමෙයි ඔක්කොටම ඇහෙන්නේ නැහැ කියලානේ හරි චුට්ටක් බලන්න ඔව් හරි මම චුට්ටක් චෙක් කර ගන්නම් පුතේ මට ගැටලුවක් නැහැ මට සිග්නල් ඔක්කොම පේනවා ස්ට්‍රෙන්ත් එක ඔක්කොම පේනනවා ඒකයි මට තියෙන ගැටලුව මොකද ඒ තත්ති කියන එක හරි එහෙනම් පුද්ගලයන්ගේ සමාජයට සෑ ගැනීම මුළුමහත් සමාජයටම හේතුවක් වුණා අන්න සමාජයට යහපතක් වුණා ඔන්න ඒ වගේ දැන් ගායනයේ පැත්තත් එහෙම ගායනයක් අහන්න පුතේ WD අමරදේව මහත්මයා ගන්න අපේ මනස සුවපත් වෙනවා සමාජයට යහපතක් සිද්ධ වෙනවා හොඳ ආදර්ශ දෙනවා හොඳ අවවාද දෙනවා අන්න ඒක සමාජයට යහපතක් සිද්ධ වෙනවා ඔන්න ඔය වගේ උත්තර ටිකක් තමයි එන්නට ඕනි මම මේක දාන්නම් group එකට සේ කරුණ විදියටද ලියන්න ඕනේ ඔව් පුතේ කරුණ විදියට ලිව්වත් කමක් නැහැ යහපතේ විස්තර කරන්නේ විස්තර කරද්දී ඔය කරුණ විදියට විස්තර කරත් කමක් නැහැ කරුණ කියලා ඊට පස්සේ විස්තර කරත් කමක් නැහැ. හරි. ඉතින් මම චෙක් කරන්න මොකක්ද තියෙන ගැටලුව කියලා. එහෙනම් එහෙම මගේ ගැටලුවද දන්නේ නැහැ නේ. සිග්නල් ස්ට්‍රෙන්ත් එක නම් හොඳට තියෙනවා. සමහර වෙලාවක තමයි සර් කියන්නේ. හරි. එහෙනම් අපි උත්තර ටික දැන් ඔබ දාන්න පුළුවන්ද සර්? දැන්
උත්තර ටික දැම්මම දාන්න. ඔව් උත්තර ටික දාන්න දැම්මම නම් දාන්න බැරි වෙයි මට දැන් 10:00 වෙනකන් ආපහු ක්ලාස් ටිකක් තියෙනවා. හදන්න බැරි වෙයි දැම්මම දාන්න. මම මේක දාන්න ගිහනවා. හරි. මම සේව් කරගත්තා. මම එහෙනම් අපි දැන් මෙතනින් චුට්ටක් අපහු බලමු මේ තත්ත මොකක්ද කියන එක. ආකරයේ අද ආත්ම අභිමානය කියන පාඩම අද පාඩම අවසන්. එතකොට පුතාලාට ඊළඟ දවස් අලුත් කියුට් එකකින් අපි හම්බ වෙනවා ආචාර්ය පෙළපාලියත් එක්ක. එහෙනම් පළමු අපි වීඩියෝස් ටිකක් බලගෙන ආචාර්ය පෙළපාලිය වැඩේ කරගෙන යමු. එහෙනම් දැන් අදට මම නවත්තන්නම් වැඩේ. එහෙනම් ගුඩ් බයි. Hi Bhavan sir. Hi Bhavan sir. Thank you sir. Hi Bhavan sir. Hi Bhavan sir. Hi Bhavan sir.